උදේම අයිස් කියුබ් එකක් මූණේ ගාන්නේ ඇයි කියලා දන්නවද? Good morning everyone. අදත් මගේ දවස පටන් ගන්නෙ මේ සිම්පල් මෝර්නිං රූටින් එකත් එක්ක. උදේම ෆේස් වොෂ් එකකින් මූණ ක්ලීන් කරගෙන මං මුලින්ම අයිස් කියුබ් එකක් යූස් කරනවා. උදේට මූණට අයිස් කියුබ් ගාන්නේ ඇයි කියලා දන්නවද? මට නම් මේකෙන් උදේ මූණට ටිකක් ෆ්‍රෙෂ් එකක් දැනෙනවා. පෆිනස් එකක් ටිකක් අඩු වෙනවා. ඒ නිසා මං දැන් මෝර්නිං රූටින් එකක් පටන් ගන්නෙ අයිස් කියුබ් යූස් කරලා. හැබැයි ඉතින් සෙන්සිටිව් ස්කින් තියෙනවා නම් මේ ස්ටෙප් එක මග ඇරියට කමක් නෑ. තව එකක් තමයි අයිස් කියුබ් එක ඩිරෙක්ට් එකේ දිග වෙලාවක් ස්කින් එකට තියාගෙන ඉන්න එපා. මෘදු විදිහට ටික වෙලාවක් යූස් කරලා ඊට පස්සේ මූණ තෙත මාත්තු කරගන්න. මූණට වෙනම මොකක් හරි පිහදාන්න එකක් තියාගත්තොත් මූණේ පිම්පල් එන එක නවත්ත ගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් මූණ හොඳ තෙත මාත්තු කරගෙන හොඳ මොයිස්චරයිසර් එකක් යූස් කරන්න ඕනේ. ඒකෙන් මූණට හොඳ සොෆ්ට් එකක් වගේම මූණ ඩ්‍රයි වෙන එක නවතිනවා. මේ ස්ටෙප් ඉතින් හැමදේම උදේට කරන්න ඕන කියලා එකක් නැහැ. ඉතින් දවසක් ඇර දවසක් වුණත් ඉතින් ප්‍රශ්නයක් නැහැ. මේ ස්ටෙප් කරන්න ලොකු වෙලාවක් යන්නේ නෑනේ. ඒත් ඉතින් දවස පුරාම ෆ්‍රෙෂ් ෆීලිං එකක් තියාගන්න පුළුවන්. ඔයාලත් අද ඔයාලගේ දවස ලස්සනට ගත කරන්න. See you in my next vlog. Bye.